ඔයගොල්ලෝ මාව තාම subscribe කරලා නැත්නම් මේ රතු පාට බොත්තම ඔබන්න. ඒ වගේ මන් දාන අලුත් වීඩියෝස් පිළිබඳ දැන ගැනීමට මේ bell icon එක click කරලා all කියන එක ඔබන්න. කොහොමද ඔයගලන්ට? ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්න පියමන් හෙඩ් YouTube channel එකත් එක්ක අද මම ගේන්නේ 11 වසර පෙළපොතේ තියෙන මිෂනාරි සංවිධාන ඉක්මනින් සහ පහසුවෙන් පිළිවෙලින් ලේසියෙන් මත තියාගන්නේ කොහොමද කියලා කියන්න. මෙන්න මේ විදිහට මෙන්න මේ වාක්‍ය මත තියාගන්න ඕනේ. ලන්ඩන් බැප්ටිගේ වෙස්සම චර්ච්. ආයමත් කිව්වොත් ලන්ඩන් බැප්ටිගේ වෙස්ඇම චර්ච්. ඊට පස්සේ මෙන්න මේකත් මතක තියාගන්න ඕනේ. 4-12-2-2ට 4-12-2-2ට අපි බලමු මේ ටික සම්බන්ධ කරාම කොහොමද එන්නේ කියලා. මේ ලන්ඩන් කියන එක 4ට බැප්ටික කියන එක 12ට සම්බන්ධ වෙනවා. අනිත් ඒවා 2-2ට කියන සම්බන්ධ වෙනවා. අපි බලමු මොකද්ද මේ එන්නේ කියලා. ඊට පස්සේ එනවා ලන්ඩන් බැප්ටිස්ට් වෙස්ලියන් ඇමරිකන් චර්ච්. ඔයගොල්ලන්ට පේනවා ඇති ලන්ඩන් කියන එකෙන් ලන්ඩන් එනවා, බැප්ටික කියන එකෙන් බැප්ටිස්ට් එනවා, වෙස් කියන එකෙන් වෙස්ලියන් එනවා, ඇම කියන එකෙන් ඇමරිකන් එනවා, චර්ච් කියන එකෙන් චර්ච් කියන එක එනවා. ඊපස්සේ මේ 4-12-2-2 කියලා තියෙන්නේ ඒවා ඒ සංවිධාන ලංකාවට ආපු වයස තමයි මේ දෙවනි වාක්‍යයෙන් තියෙන්නේ. කොහොමද කියලා බලමු. මේ හැම සංවිධානයක්ම ඇවිල්ලා තියෙන්නේ 1800 කියන වර්ෂයේ. ඒ කියන්නේ 19 වන සියවසේ තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ ලන්ඩන් කියන එක ගත්තාම 4 කියලා තියෙන නිසා 1804 තියෙනවා. බැප්ටික කියන එක 12 කියලා තියෙන නිසා 1812 තියෙනවා බැප්ටිස්ට් කියන එක. ඊට පස්සේ 2-2ට කියලා තියෙන්නේ ඒ 1812 ඉඳන් 2-2ට තමයි ඊළඟ සංවිධාන ලංකාවට ඇවිල්ලා තියෙන්නේ. වෙස්ලියන් ගත්තාම 1814 ඉඳන් 1815 වෙනකම් විතරයි ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. ඒ කියන්නේ 1814 ඇවිල්ලා 1815 වෙනකම් විතරයි ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. ඇමරිකන් ගත්තාම තවත් දෙකක් එකතු වෙලා 1816 දී තමයි ලංකාවට ඇවිල්ලා තියෙන්නේ. චර්ච් කියන එක ගත්තාම තවත් දෙකක් එකතු වෙලා 1818 දී තමයි ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. මෙන්න මේ විදිහට ලංකාවට ආපු සියලු මිෂනාරි සංගම් ආපු වර්ෂයත් එක්ක ලේසියම මත තියාගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේවා වල පසුබිම ගත්තොත් මේ සංවිධානවල ලන්ඩන් මිෂනාරි සමාගම ලංකාවට 1804 දී තමයි ආවේ. බැප්ටිස්ට් මිෂනාරි සංවිධානය 1812 දී. වෙස්ලියන් මිෂනාරි සංවිධානය 1814 දී ඇවිල්ලා 1815 වෙනකම් ක්‍රියාත්මක වුණා. ඇමරිකන් මිෂනාරි සංවිධානය 1816 දී. චර්ච් මිෂනාරි සංවිධානය 1818 දී තමයි ලංකාවට ආවේ. මෙන්න මේ විදිහට ලංකාවේ ක්‍රියාත්මක වෙච්ච සියලු මිෂනාරි සංවිධාන ඒ වගේම ඒවා ලංකාවට ආපු වර්ෂය මතක තියාගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේවා වල බැඳිච්ච තවත් සිද්ධි ගත්තාම මේ මිෂනාරි සංගම් එකකට එකක් ක්‍රියාත්මක වුණේ එක එක ප්‍රදේශවල. ඒ කියන්නේ ලංකාවේ විවිධ ප්‍රදේශවල තමයි මේ මිෂනාරි සංගම් ක්‍රියාත්මක වුණේ. ඒ කියන්නේ ආගම පැතිරුවේ මෙන්න මේ මිෂනාරි සංගම් වලින්. මේ මිෂනාරි සංගම් ආගම පැතිරෙච්ච ප්‍රදේශ තමයි මෙන්න මේ ප්‍රදේශ. බැප්ටිස්ට් මිෂනාරි සංවිධානය ගත්තාම කොළඹ තමයි ප්‍රධාන වශයෙන්ම ක්‍රියාත්මක වුණේ. වෙස්ලියන් මිෂනාරි සංවිධානය ගත්තාම උතුරු හා නැගෙනහිර ප්‍රදේශවල තමයි ක්‍රියාත්මක වුණේ. ඇමරිකන් මිෂනාරි සංවිධානය ගත්තාම යාපනය හා උතුරු ප්‍රදේශවල තමයි ක්‍රියාත්මක වුණේ. චර්ච් මිෂනාරි සංවිධානය ගත්තාම කොළඹ, ගාල්ල, කල්පිටිය, මන්නාරම, මහනුවර යන ප්‍රදේශවල තමයි වැඩිපුරම ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. මේක තමා ලංකාවට ආපු ගොඩක් සංවිධාන ඒ කියන්නේ ලංකාවට ආපු සංවිධාන ක්‍රියාත්මක වූ ප්‍රදේශ. ඔයාලට පේනවා ඇති මේකට ලන්ඩන් මිෂනාරි සංවිධානය අයත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට පෙළපොතේ දීලා නැහැ ඒක ක්‍රියාත්මක වූ ප්‍රදේශයක්. ඒ නිසා තමයි මම ඒක මෙතනට දැම්මේ නැත්තේ. මෙන්න මේ හතරේ මෙන්න මේ සංවිධාන හතරේ විතරයි ක්‍රියාත්මක වූ ප්‍රදේශ දීලා තියෙන්නේ. ඕගොල්ලන්ට මේ ටික මතක තියාගත්තාම ඇති. ඊට පස්සේ අපි බලමු ඊට පස්සේ මෙන්න මේ සංවිධාන එක එක ලේඛන මුද්‍රණය කරා. මෙන්න මේ සංවිධාන ආගම ප්‍රචාරය කරන්න මාධ්‍යවයන් තුනක් යොදාගත්ත ප්‍රධාන වශයෙන්. ඒ මාධ්‍යයන් තුන තමයි අධ්‍යාපනය, ලේඛනය සහ දේශනය කියන ඒවා. මෙන්න මේ අංශ තුනෙන් තමයි ඒ කට්ටිය ආගම ප්‍රචාරය කරේ. ඊට පස්සේ මෙන්න මේ ආගම් ලේඛන මුද්‍රණය කළා. අපි බලමු මේ මොනවද ලේඛන කියලා. ප්‍රධාන වශයෙන් මුද්‍රණය කරපු ලේඛන තුනක් තියෙනවා. චර්ච් මිෂනාරි සංවිධානය
ආගමික පුස්තිකා සංගමය ඒ වගේ බැප්ටිස් මිෂනාරි සංවිධානය ලේඛන මුද්‍රණය කරා. චර්ච් මිෂනාරි සංවිධානය 1832දී මාසික තෑග්ග කියන ප්‍රකාශනය නිකුත් කරා. ඊට පස්සේ ආගමික පුස්තිකා සංගමය 1840දී ලංකා නිධානය කියන කෘතිය මේව කරා. ලංකා නිධානය කියන ප්‍රකාශනය මුද්‍රණය කරා. ඊට පස්සේ බැප්ටිස් මිෂනාරි සංවිධානය 1842දී උරගල කියන ප්‍රකාශනය නිකුත් කරා. මෙන්න මේ මං කිව්ව ටික තමා මිෂනාරි සංවිධාන හා බැඳිච්ච සියලු සිද්ධි. මෙන්න මේ ටික මතක තියාගත්තාම ඔය මිෂනාරි සංවිධානය ගැන ඇහුවොත් ප්‍රශ්නයක් ඔයාලට ලේසියෙන් උත්තර දෙන්න පුළුවන්. මං හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම ඕගලන්ගේ අධ්‍යාපනයට මේ වීඩියෝ එක ගොඩක් පහසුවක් වුණා නම් මේක අනිත් අයටත් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම ලයික් එකක් දාන්න. ඒ වගේ මේ වීඩියෝ එකේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මම තවත් දාලා තියෙනවා ඉතිහාසය කෙටි ක්‍රම ඉතිහාසය හා සම්බන්ධ කෙටි ක්‍රම ඒ වගේම සිංහල විෂයට අදාළ පාඩම් ඒ වගේම විද්‍යාව විෂයට අදාළ කෙටි ක්‍රම ආදී ගොඩක් වීඩියෝස් දාලා තියෙනවා. මෙන්න මේ වීඩියෝසුත් ඕගලන්ට අවශ්‍ය නම් බලන්න පුළුවන්. පල්ලෙහා ඒවල ලින්ක්ස් තියෙනවා. ඒ වගේම ඕගලන්ට මේ ස්ක්‍රීන් එකෙනුත් පේනවා. මේ channel එක ඕගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වගේ කියලා හිතෙනවා නම් මාව subscribe කරන්න. ඒ කියන්නේ අර පල්ලෙහා රතු පාට පොත්තම ඔබන්න. ඒ වගේම මන් දාන අලුත් වීඩියෝස් පිළිබඳ දැනගැනීමට එතන subscribe button එකේ එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all කියන එක ඔබන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඕගලන්ට ඒ පිළිබඳව දැනගන්න පුළුවන්. අපි ආයෙමත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.